ස්ථාන පොලිස් පරීක්ෂකතුමා ඒ වගේම අපේ නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි පින්වන්ත දෙපළ ඇතුළු සද්ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්නතුනි පින්නතියනි මේ සියලු දෙනාම මේ එක්කහු වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු හැටියට අපෙන් කරන්ට ඕන කරන යුතුයකමක් ඉෂ්ට සිද්ධ කරන්න නායක හාමුදුරුවෝ අරමුණ පැහැදිලි කරනකොට ප්‍රකාශ කරන්නට යෙදුණා. උන්වහන්සේගේ ප්‍රමුඛම අරමුණ තමයි අර හරි අපූර්වට බොහොම ලෙන්ගතුව කීවේ අර නුවර මගේ මිනිස්සුන්ට බණ අස්සන්න. පින්නතුනි භික්ෂුන් වහන්සේ නමකගේ දෙවුර මත පැවරුණු ප්‍රධානම කාර්ය මිනිස්සුන්ගේ හිත්සුව පිණිස භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මේ ධර්මය ප්‍රචාරය කරන එක හොඳට මතක තියාගන්න. බණ කියන අපිට වඩා පිං සිද්ධ වෙනවා මේ පිංකම සංවිධානය කරපු නායක හාමුදුරුවන්ට. උන්වහන්සේලා මේ විහෙර විහාර හැදුවා විතරක් නෙමෙයි මේ ජනතාව දිහා පින්නතුන් දිහා බලලා මේක නායක හාමුදුරුවන්ට අරුමයක් නොවෙන්න පුළුවන්. මේක සතුටු වෙන්න පුළුවන් උන්වහන්සේට. හේතුව අපරාධවලට තෝතැන්නක් වෙච්ච වෙන්න ගියපු මේ කන්දනේ දහස් ගාණක් මිනිස්සු බුදුහාමුදුරුවෝ ප්‍රමුඛ කරගෙන මේ පඩිපෙල් දෙක තුන නැගලා උඩට එනකොටම අත් දෙක එකට පූට්ටු වෙලා නලලට එනවද? ඒක ඉබේ වෙනවද නැත්නම් හිතලා වෙනවද? ඒක අපි දන්නේ නැහැ. ඒක નિરાයාසයෙන් සිද්ධ වෙනවා. මෙතන පඩිපෙළ නැගලා ධාතු මන්දිරයට උළුවස්සෙන් ඇතුල් වෙනකොට සමම්පිච්ච මල් සුවඳ එනකොට කවුද මතක් වෙන්නේ? බුදුහාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ. හිත නිමෙනවා. ලොකු කුඩා සෑම සියලු දෙනෙකුටම මිනිස්සු පන්සල් එන්නේ සැනසෙන්න. ඒ සැනසීම ලබා ගන්න පුළුවන් තැන මෙසේරට වඩාද සතුටු වෙනවා නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි. ඒ සැනසීම ලැබෙන්න ලෝකයකට ඒ සැනසීම දායාද කරන්න පුණ්‍ය භූමියක් උන්වහන්සේ හැදුවා නිර්මාණය කරා. මිනිස්සුන්ගේ හිත්වලට ඇති වෙන්න ඕනේ අර පල්ලැහැ මළුවෙන් වාහනේ දාලා සෙරෙප්පු ටික ගලවලා උඩට එනකොට පළවෙනි වැලිකටේ පෑගෙනකොට මොකක්ද මතක් වෙන්න ඕන? වෙනතුනේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නැහැ. විශ්වාස කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං. ඔයත් මේවා අහලා ඇති. ලක්ෂ වතාවකට වැඩියෙන් අහලා ඇති. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. බිනදුනි ධර්මයෙන් තොර සරණක් අපිට නැහැ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. සංඝ රත්නයෙන් තොර සරණක් නැහැ. මේ ත්‍රිවිධ රත්නයේ සිහිපත් වෙන
එකම තැන මොකක්ද? පන්සල. දළදා හාමුදුරුව වඳින්න යනකොට හේවිසි ශබ්ද පූජාව ඇහෙනකොට ඇතිවෙන හැඟීම මිනිස්සුන්ට නිකම්ම හැඟීම ඇති වෙනවා. මොකක්ද? මර බුදු හාමුදුරුව ගාවට ආවා වගේ හැඟීම. පන්සලට එනකොට මේ මෙච්චරයි අපිට නිමෙන්න තියෙන්නේ. කියමු බලන්න. ඇයි මෙච්චර දහස් ගාණක් මිනිස්සු බණ අහන්න එන්නේ? කොහොමද දැන් මේ දෙසැම්බර් මේ දවස් ටික ගත්තත් නායක හාමුදුරුවනේ මං ලක්ෂ 7කට වැඩියෙන් බණ කියලා දෙනවා. ඇයි මෙච්චර මිනිස්සුන්ට නිමෙන්න ඕනේ? මිනිස්සු පිච්චි පිච්චි ඉන්නේ. මිනිස්සුන්ට සනසීමක් තියෙන්න ඕනේ. මේ පුණ්‍ය භූමියේ තරුණයෝ කී දහහක් ඉන්නවද? මේ තරුණ මහත්තුරු සේරම ආවේයි. මතක තියාගන්න. පුංචි දරුවගේ ඉඳන් වයසක අම්මා තාත්තා දක්වාම හැම කෙනෙකුටම ධර්මයේ පහස අවශ්‍යයි. වෙන මොකටද ආවේ? හැම කෙනෙකුටම බුදුහාමුදුරුවන්ගේ කරුණාව අවශ්‍යයි. වෙන මොකේටද ආවේ? අපි නොකිව්වට ඕක තමයි යථාර්ථය. වෙන කිසිම අරමුණක් නැහැ. එනිසා මතක තියාගන්න. මිනිස්සෙක් විදිහට මේ සංසාරේ උත්පත්තිය ලැබපු මේ ආත්මය තුල කොච්චරවත් පින් කරලා ඇති? නායක හාමුදුරුවෝ සිහිපත් කරපු විදිහට ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා. අනික් පැත්තෙන් බුදුහාමුදුරුවන්ගේ ශ්‍රී පතුලේ පහස ලැබපු සමනල කන්ද කවදාවත් හිතුවද මේ දෙකටම මැදි වෙච්ච මේ පිම්බිම තුල මෙහෙම බණ අහන්න හම්බේ කියලා? ඒ නිසා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න ඕනේ. මේ තමයි සංසාරේ හැරවුම. අද නෙල්ලිගල බණහන දවස. මේ තමයි සසර ගමනේ සුවිශේෂී දවස. නෙල්ලිගල බණහන දවස. සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා. ඔච්චරයි. මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ කල්ප ගානක් සංසාරේ දුක් විඳලා. පින්නතුනේ මිනිස්සු වෙලා උපදින්නෙම බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මිනිස්සු වෙලා උපදින්න ඕන. මිනිස්සෙක් වෙලා උපදින්න ඕන. මේ මිනිස්සු වෙලා අපි ඉපදුනේ දුක් විඳින මේ ඝෝරතර සංසාරේ මේ යන ගමනේ පාරමිතා පුරන්න පුළුවන් පහසුම ලේසිම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්මය. ඒ නිසා මේ ලැබපු මනුෂ්‍යාත්මයෙන් අද ප්‍රාර්ථනා කරමු. අද ඉඳන් පාරමිතා පුරන්න ධෛර්යය ලැබේවා. රහත් වෙලා නිවන් දකින්න මේ පින් අද නෙල්ලිගල පුදබිමේ අහන දේශනාව සසරට හේතු වේවා. සාදුකාරයක් දීලා ප්‍රාර්ථනා කරන්න. පිනතුනේ නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න ඕනේ. විමුක්තිය ලබා ගන්න අදිෂ්ඨාන කරන්න ඕනේ. මේ අම්මලාට තාත්තලාට කවදාවත් මේ ආත්ම භාවයේ තුල හිතලා තියෙනවද මම මේ පාරමිතා පුරන්න පටන් ගන්න ඕන කියලා? පින්නතුනේ අකුසල් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. ඕක දැන් හම්බෙලා තියෙනවනේ. ඇයි එහෙනම් නොකර ඉන්න බැරි? කුසල් විතරක් සිද්ධ කරන්න පුළුවන් ආත්මය මොකක්ද? කුසල් විතරක් කරන්න. ආයේ මේ අවස්ථාව එන්නේ නැහැ. මෙතන කිසි කෙනෙක් ඉන්නවද අවුරුදු 7-800ක් ජීවත් වෙන්න ආපු?
මම අවුරුදු 60 70ක් නේ ඉන්නනේ බණ කියනකොට මම මැරෙන්න පුළුවන් අහනකොට ඔය ඇත්ත මැරෙන්න පුළුවන්. මේ එහෙම ජීවිතනේ. මේ අටකටු ගොඩක් තියෙනවා. ඕකේ මස් ටිකක් තියෙනවනේ ඒක වැක්කිරනවට හැම වැටිලා තියෙනවා. මේ කරජකයක් මේ මාංශකයක් නඩත්තු කරන්නේ 99ක් රෝග 99ක් ව්‍යාධි මේ පණුකුල 80කට ගුහාවක් ශරීරයක් වෙච්ච මේ මස් ගොඩක් නඩත්තු කරන්න නෙමෙයි හැම එකක්ම කරන්නේ වෙන මොකේද? ඒ නිසා මේ සියලු දෙනාම හොද්දට මතක තියාගන්න සංසාරේ පුදුම විදිහට පින් කරලා ඇති මේ වගේ අවස්ථාවක් ලබා ගන්න. ඒ නිසා කවදාවත් අද ඉඳන් එකදු අකුසලයක්වත් සිද්ධ කරගන්න එපා. මේ සංසාරෙම සැපවත් වෙන්න අද ඉඳන් පිනුදුනේ නිවන් දකින්න යන ගමනේ පින් කුසල් විතරක් එක්කව කරගන්න. සිතයි කයයි වචනයයි සංවර කරගෙන ඔය මේකේ මහ දෙයක් නැහැ පින්නතුනේ. පොඩි වැඩ ටිකක් තියෙන්නේ. කය කොහොම හරි සංවර කරගන්න. ඔට්ටු වෙන්න එපා එකපාරම හිත එක්ලස් කරගන්න. වචනය කොහොම හරි සංවර කරගන්න. ඔය බොහෝ පිරිස් ඉන්නවනේ නේ. වචනයයි කයයි සංවර කරගන්න නැතුව මොකද කරන්නේ? අර හදනවනේ දර නිකන් බුදු වෙන්න වාගේ. ඔය එක පාට භාවනා පාට මම මේ ගරහනවා එහෙම නෙමෙයි මෙවට. පාඨමාලා මට්ටමින් රහත් වෙන්න හදන්නේ. මතකද අර කොල්ලු පිටියේ බුදු වෙන්න කියලා ගේ වික්ක කෝටි 5කට. බුදු බව ගන්න කෝටි 5කට වික්කනේ. මේ පැතිවලත් තිබ්බනේ විවිධ රහත් කරන එක අම්මා කෙනෙක් නායක හාමුදුරුවනේ. මම මේ ඔයත්තන් ඔය මිත්‍යාවෙන් මිදෙන්න කියනවා මිසක් කිසි කෙනෙකුට ගරහන්න චේතනාවෙන් කියනව නෙමෙයි. සෝවාන් පාඨමාලාව එහෙම තිබ්බ නාඩගම් මේකේ. ඉවර වුණාට පස්සේ අර උගන්නපු කෙනාට අමතක් වෙලා මුන්ද සෝවාන් වෙලා ඉවරයි කියලා. ආයෙත් පටන් ගත්ත සෝවාන් එක. උන්ද කියලා නෑ දැන් මට සකුරුදාගාමි වෙන්න ඕනේ මං ඒක කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අර ඩේලි එන එක මාක් කරපු ඩයිරිය ගෙනල්ලා පෙන්වලා දැන් හරි එහෙනම් සකුරුදාගාමි පටන් ගමු කිව්වලු. එහෙම තිබ්බේ මේක. එහෙම තියනම ඕනතර. වාචාය සංවරෝ සාදු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. එහෙම බැරි වුණොත් අර දන්නවනේ අර කිරිහාමි සිල් ගන්න ගියේ. අන්තිම අර අමුඩේ විතරනේ ගහගෙන ගියේ. සේරම දාලානේ ගියේ. අවසානයේ මොකද වුනේ? අමුඩේ කණ්ඩ මීයක් ආවා. මී අයලවන්න බැලලියෙක් ගෙනාවා. ඊට පස්සේ බැලලිට කිරි දෙන්න වැස්සියෙක් ගෙනාවා. වැස්සි බලා ගන්න කොල්ලෙක් ගෙනාවා. කොල්ලා බිරිඳක් ගෙනාවා. දෙන්න ළමයි හැදුවා. අන්තිමේට ආපහු අමුඩේ ගලවලා ගෙදර ගියා. ඇයි? කය වචනේ සංවර කරගන්න බැරි වුණාම කවදාවත් ජීවිතේ අප්‍රිය වෙලා භාවනා කරන්න යන්න එපා. සම්පූර්ණ නැත වෙනවා. කියනව නේද කේන්ති කියපුවම මෛත්‍රී වඩන්න කියලා. මෙතන ඉන්න කාටද පුළුවන් කේන්ති කියපුවම මෛත්‍රී වඩන්න? අකුණු හරප කියන මිසක් වෙන මොනවද මතක් වෙන්නේ? ඉස්මයන්ට යකුණ ගපුවාම කාටවත් සියලු සත්‍යෝ සුවපත් වේවා කියලා මතක් වෙනවද? පින්නතුනේ මේ නිවන් මඟ අහුරන නේ අර පංච නීවරණ ධර්මවල උගන්වන්නේ කාමච්ඡන්ද ඊළඟට ව්‍යාපාද. ව්‍යාපාදේ නඩත්තු කරන්නේ මොකෙන්ද? ද්වේෂයෙන්. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ප්‍රධාන අකුසල මුල් අතර එකක් මොකක්ද? ද්වේෂය. පුරුදු වෙන්න ඔය කය වචනය ඉස්සරලම පරිස්සම් කරගන්න. එහෙම නැත්තම් අපිට එන තරහේ හැටියට වෙන්නම කුසල් කය වචනේ අසංවරකම හින්දා.
ඔය පොඩි උදාහරණයක් ඕනනම් දැම්ම කියන්න. ඔය බලන්න පුළුවන් ඕන. දැන් නායක අහන්න 10 දෙනෙක් විතර ඇවිල්ලා ඉස්සරහින් හිට ගන්න ඕනේ. කොටන්න ලෑස්ති වෙනවනේ පිටිපස්සේ ඉඳන්. නැහැ කියලාද කියන්නේ? මොකක්ද මේ වෙන්නේ? සංවර කර ගන්නම බැරි මොකක්ද? කයයි වචනයයි කාගෙන ඉඳි හිතට එනේවා. අවසානයේ සංවර කර ගන්න බැරි වුණාම මොකද වෙන්නේ? ඔය පුරුදු වෙන්න ජීවිතේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබපුවාම කය වචනය සංවර කරගන්න. කයයි වචනයයි සංවර කරගන්න අපහසු නම් කොට හොඳ විසඳුමක් තියෙනවා. කය වචනය සීල සම්පන්න කරගන්න කායේන වාචාය සංවර කය වචනය සංවර කරගන්න එකමනේ සීලය. මං කියන්නේ මේ කරන එක අපහසුන. දැන් ඔය මේ අම්මලාට තාත්තලාට දවසට කුණුහරුප කීයක් විතර කියවෙනවා? කී ගමනක් දවසට තෝතෝ කියලා කියනවා? පුරුදු වෙන්න. මෙහෙම හික්මීමක් ඇති කරගන්න බැරි නම් එකම එක යෝජනාවක් කරන්නම් හෙට ඉඳන් පටන් ගන්න. බුද්ධවත කරන්න. සත්තයි හෙට ඉර පායනවා. එලෙසමයි පින්නතුනි කවදාවත් ජීවිතේ වරදින්නේ නැහැ. බුද්ධවත කරන මිනිස්සුන්ට මෙව මේ තරුණ මහත්තුරු හොඳට අහගන්න ඕන හොඳේ. ඔය කොල්ලොන්ගේ සාක්කුවල දැන් බැලුවත් ඇති දුම්කල පළුවක් හරි. නැති නෝනේ. හකු පුරවගෙන නැත්තේ අර දුම්කල කුඩු වලින්. ඔය නුවර කොහමද දන්නේ බොහෝ පැතිවල තරුණයෝ එහෙමනේ. මේ පොඩි උන් පෙති බොනෝ. එතකොට මේ තරුණ මහත්තුරු අපේ තාත්තලා අපේ අම්මලා මම මේ කියන ටික හෙට ඉඳන් කරන්න. ණය ගහන්න මම අර කූරගල ධර්ම දේශනාව කරලා යනකොට පාන්දර 1ට විතර තරුණේ කෝල් එකක් ගන්නවා. අරගෙන කියනවා පහන තියෙන තැන බුදු පිළිම ඔහොම්මම හිතා ගන්නකො. මම කියනවට ගිහිල්ලා බුදු පිළිමයට ඔහම ඇඟිල්ලෙන් අදින්නකො. මොකද දඩ දූවිලි තට්ටුවක් ඇඟිල්ලට එනවා. නෑ නිකන් මම කියනවට අද ගිහින් ඕක කරන්නකො. පහන තියෙන තැන ඔහොම ගිහිල්ලා අත ගන්නකො. ජරා ගොඩනේ. මේ මහ දේවල් නෙමෙයි හොඳ මම රුපියල් 50ක්වත් වියදම් මං කියන්නේ නෙල්ලිගල පින් කැටේ රුපියල් 5ක්වත් දාන්න කියලා. නායකහාරොන්ට පින් සිද්ධ වෙන්න උන්වහන්සේ මොකද්ද කිව්වේ? අර නුවර මගේ මිනිස්සුන්ට බණක් අස්සන්න ඕනේ. හරි පොඩි දේවල්. කුරගල ගිහින් යනකොට තරුණයා කියනවා අහලා ඇවිල්ලා ගෙදර ඉන්න බැරි වුණාලු. නැගිට්ටලු. ගත්තලු බුදු පිළිම ඇල්ලුවලු ටැප් එකට. අර කොල්ලට ආපු හැඟීමනේ. අර මගේ බුදුහාමුදුරු කොල්ලා ගිහිල්ලා බුදු පිළිමේ අතගාලා බලලා දූවිලි නිින්ද ගියේ නෑලු. සුද්ධ කරවලු සම්පූර්ණයෙන්ම තථාගතයන් වහන්සේට පහන තියෙන ආසනේ. කියනවා එලන්න මොකවත් නෑ පත්තර පිටුවක් කිලෝලු අලුතෙන්. මේක නෙමෙයිද වෙන්න ඕනේ. වැට උඩට ගණ්ඩයි අමාරු. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. මොකේටද? පැන් වීදුරුව පූජා කරගන්න. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. ඒකයි මං ඔය කියන්නේ. තරුණ මහත්තුරු තරුණයෝ බනහඬ ගත්තාම එක ටිකක් අර ඕවර්ඩෝස් වගේ. මේක තරුණයන්ට තරම් දැනෙන පිරිසක්. ග්‍රහණය කරගන්න පිරිසක්.
වෙන කොහෙද? අද ගෙදර යන්න. පින්නතුනි මේ අපේ බුදුහාමුදුරුවෝ මේ ලෝකේ එකම වෙලාවට එකම විදිහට රත්තරන් පාත්‍රවල රත්තරන් නෙළුම් මල් උඩ නායකහරු අද කියනවා හාල් කිලෝ 100 ගාණක් දවසට උන්වහන්සේගේ ආයතනවල හදනවා මොකේද? බුදුහාමුදුරන්ට. මම මේක කියන්න නායකහන්නේ මේ විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න කාලේ ඒ කාලේ දඩබ්බර අවදියනේ අපේ. ඔය අපි හරියට බලනවා නෙල්ලිගල නායක හාමුදුරුවෝ බුද්ධ වත කරන විදිය. බලන්නකො මං එදා හිතපු එක මට අද මෙතන කියාගන්න කවදාවත් මං හිතුවේ නෑනේ. ඒකනේ කියන්නේ හිතන දේ වෙන්නේ නැහැ මතක තියාගන්න ඕනේ. වෙන දේ හිතා ගන්නත් බෑ. දැන් අවුරුදු 3ක් ඇති. නායකහාරෝ කරන බුද්ධ වත දිහා බලලා මන් තුන් හිතකින්වත් හිතුවේ නැහැ නායකහාරෝ ළඟ තියාගෙන මේක මේ මළුවේ බණ කියනකොට කියන්න හම්බේ කියලා. බුද්ධ වත. උන්වහන්සේ ගාව ඉන්න සේවක මහත්තුරුන්ගෙන් කාර්ය මණ්ඩලයෙන් වැඩිම පිරිසක් යොදවලා තියෙන්නේ මොකේද? බුදුහාමුදුරන්ට. භාග්‍යවතුන් වහන්සේට. මල් පැලේ ඉඳන් හදන්නේ මම පොඩි යෝජනාවක් කරනවා. මේ තරුණ මහත්තුරුන්ට අම්මලාට තාත්තලාට දරුවන්ට අපේ හෙට ඉඳන්වත් ගෙදර සමම් පිච්ච පඳුරක් හිටවමු. කාටද? බුදුහාමුදුරන්ට. හැදෙන පිපෙන මල් කැකුලක් ගානේ මේ දරුවන්ට කාවද මතක් වෙන්නේ? කඩලා බුදුහාමුදුරෝ ඉස්සරහින් නොතිබ්බත් අර බුදුහාමුදුරන්ටනේ කියලා මතක් වෙයි. සැකයි නම් මම කියනවට කරන්නකෝ. සැකයි නම් මේ ලෝකේ මේ විදිහට පූජාවක් ලබන නේ කොච්චර දොස් පරොස් කියනවද නේ නායකහරනේ? කිරිබත් මෙච්චරයි පහන් මෙච්ච මොකටද කියලා අහනවනේ. මං උදවියට කියන්නේ බුදුහාමුදුරුවොත් එක්ක සමාලෝචනය කරන්න අපි කවුද? රුවන්වැලිසෑය නායකහාරෝ කියනවා කිරිබත් ට්‍රැක්ටර 5කට වැඩියෙන් විසික්කනවලු. පහන් දැයියන් ගැටමෙට බලන්න. අර ඉවුරු කැටේ දැන් නම් හොදගෙන ගිහිල්ලා ඇති. වැඩිපුරම මොනවද තියෙන්නේ? පහන් කවුරු වෙනුවෙන්ද? එක පන්සලක හාමුදුරු කෙනෙක් සල්ලි දීලා රුවන්වැලිසෑය යවුවද? ගිහින් පුදලා එන්න කියලා නැහැ. මේ පින්නතුන්ගේ අම්මලාගේ තාත්තලාගේ හිතවලට දැනිච්ච විදිහ ඒ අපේ බුදුහාමුදුරුවන්ගේ ලැබීම අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් සංසාරේ බෝධිසත්වෝ මොකද්ද කරේ? අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් දන් දීපු එක කරේ. ඒ වගේ උත්තමයෙකුට ලැබෙන විදිහ මේ කොහෙවත් නැති මිනිස්සුන්ට පුළුවන් ද පින්නතුනේ මේ එක මම මෙහෙම කියන එකත් ගැලපෙන්නේ නැහැ. අපේ ඒ තමයි අපේ බුදුහාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ. ඒ වගේ උත්තරීතර ශාස්ත්‍රවරයාණන් වහන්සේ නමකගේ ශ්‍රාවකයෝ අපි මේ පින්නතුන් වෙන කොහෙද ඔහොම ශාස්ත්‍රවරයන් වහන්සේ නමක් ඔහොම ලැබෙන ඔහොම පුදන අවුරුදු 2600ක් කිට්ටු කරලත් පරිනිර්වාණය මේක බොරුවක්ද? බොරුව මෙච්චර පවතිනවද? මේකස් මං කිව්වේ හෙට ඉර පායනව සත්තයි. බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්නේ නැහැ.